ලස්සන දිගු නියපලකට අපි කවුරුත් කැමතියි. හැබැයි ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි නියපොතු ඉක්මනට වැවෙන්නේ නැති එක. එහෙම නැත්නම් නියපොතු ඉක්මනට කැඩෙනවා. මේ ප්‍රශ්නෙට ඔයාලට සුදු ලුණු වලින් විසඳුමක් ලබා ගන්න පුළුවන්. අද මම ඔයාලට අරගෙන ආවේ වේගෙන් නියපොතු වවා ගන්න පුළුවන් මැජික් සුදු ලුණු පේස්ට් එකක්. සුදු ලුණු කියන්නේ අපේ නියපොතු වැවීම වේගවත් කරන්න ගොඩක් උදව් වෙන දෙයක්. සුදු ලුණු වල තියෙන සිලේනියම් කියන සංඝටකය තමයි අපේ නියපොතු වැවීම වේගවත් කරන්නේ. ඉතින් මේ සුදු ලුණු පේස්ට් එක හදන හැටි දැනගන්න කලින් ඔයාලා තාමත් ලයිෆ් ටිප්ස් ඉතුමේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ තියෙන පුංචි bell icon එකත් click කරන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි බලමු කොහොමද මේ සුදු ලුණු පේස්ට් එක හදන්නේ කියලා. මුලින්ම සුදු ලුණු බික් 5ක් 6ක් අරගෙන පොතු ටික ඉවත් කරන්න. ඊට පස්සේ මේ සුදු ලුණු බික් ටික අපි ග්‍රේට් කරගන්න ඕනේ. ඔයාලට ඕනේ නම් බ්ලෙන්ඩ් කරගන්න උනත් පුළුවන්. ඊට පස්සේ ග්‍රේට් කරගත්ත සුදු ලුණු වලට බේකින් සෝඩා තේ හැන්දක් එකතු කරලා හොඳට කලවම් කරගන්න. දැන් මේකට අපි දෙහි බෑයක විශ එකතු කරන්න ඕනේ. ඒ කියන්නේ දෙහි විශ මේස හැන්දක් වගේ. ඊට පස්සේ හොඳට කලවම් කරන්න. දැන් අපේ සුදු ලුණු පේස්ට් එක ලෑස්ති. දැන් කරන්න තියෙන්නේ මේ සුදු ලුණු පේස්ට් එක නියපොතු වල ආලේප කරන එක. මේ විදිහට හොඳට නියපොතු වල ගාලා නියපොතු උඩින් තියලා විනාඩි 15ක් 20ක් විතර ඉන්න. සතියට 3 වතාවක් විතර ඔයාලා මේක කරොත් ඔයාලට හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. සතියක් යද්දී ඔයාලගේ නියපොතු වැවෙන්න පටන් ගන්නවා. මොකද මං කලින් කිව්වා වගේ සුදු ලුණු අපේ නියපොතු වැවීම වේගවත් කරනවා. ඉතින් ඔයාලටත් නියපොතු ඉක්මනට වවා ගන්න ඕනේ නම් මේ සුදු ලුණු සත්කාරය කරලා බලන්න. වීඩියෝ එකෙන් ඔයාට ප්‍රයෝජනවත් දෙයක් ලැබුණා නම් වීඩියෝ එක ලයික් කරලා ඔයාගේ අදහස් යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම ලයිෆ් ටිප්ස් ඉතුමේ YouTube channel එක subscribe කරන්න තම්තක් කරන්න එපා. ඔයාගේ ජීවිතයට වටින තවත් දෙයක් අරන් මම ආයෙත් එන්නම්.